ආයුබෝවන් කොහොමද ඔයාලට? අදත් ඔයාලා හැමෝම කළුතර කිචන් YouTube channel එකට තාම ආදරෙන් පිළිගන්නවා. අද මගේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ පාන් පිටි කප් එකකින් පවුලේ හැමෝටම ඇති වෙන්න කඩට සැරට රින් මුරුක්කු ගෙදරදීම පොඩිම පොඩි කාලයකින් හදාගන්නේ කොහොමද කියලා පෙන්වන්නයි. අපිට මේකට ඕනි වෙන්නේ බොහොම පොඩි අමුද්‍රව්‍ය ටිකක්. ඒ තමා පාන් පිටි හෝ හාල් පිටි කප් එකක්. මේ වෙනුවට කඩේ තියෙන ඉන්දියාප්ප පිටි එක ගන්නත් පුළුවන්. මිරිස් කුඩු, ලුණු කුඩු තේ හැඳි කාලක්, 3-5 කුඩු තේ හැඳි කාලක්, වතුර මිලිලීටර් 300ක් මම අරගෙන තියෙනවා. බැද ගැනීමට පිරිසිදු පොල් තෙල්. මම මුලින්ම මේ විදියට පෑන් එකක් ලිපට තියාගෙන වතුර මිලිලීටර් 300යි ලුණු තේ හැඳි කාලයි ඒකට දාගෙන ලිප ඔන් කරගන්නවා. ගින්දර මැද මට්ටමේ තියාගන්න. මේ ආකාරයෙන් වතුර එක හොඳින් බුබුලු දාලා නටද්දී මම ඒකට මිරිස් කුඩු තේ හැඳි භාගයක් දාගන්නවා. ඔයාට සැර වැඩියෙන් අවශ්‍ය නම් මිරිස් කුඩු ප්‍රමාණය ටිකක් වැඩි කරගන්න. මිරිස් කුඩු දාගත්ත ගමන්ම පාන් පිටි කප් එකක් නටන උණු වතුර එකට දාගන්නවා. දැන් ලිප අඩුම ගින්දරේ තියාගන්න. මෙන්න මේ වගේ පිටි ටික හොඳින් මිශ්‍ර කරගන්නවා. මෙතනදී ඔයාට පිටි මිශ්‍රණය මෙන්න මේ පදමට අනාගන්න වතුර මදි නම් තව උණු වතුර ටිකක් එකතු කරගෙන මේ පදමට එන්න මිශ්‍ර කරගන්න. දැන් මම ලිප නවත්තලා විනාඩි 5ක් මේ පිටි එක ලිප උඩම වහලා තියාගන්නවා. මේ විනාඩි 5කට පස්සේ පිටි ටික වෙන භාජනයකට දාගෙන මේ ආකාරයෙන් අත් දෙකේ පොල් තෙල් ටිකක් තවරගෙන පිටි මිශ්‍රණය හොඳින් අනා ගන්නවා. අතින් අනන්න රස්නය වැඩි නම් හැන්දකින් හරි ස්පැචුලා එකකින් හරි රස්නය අඩු වෙනකන් අනාගෙන පස්සේ අතින් අනා ගන්න. දැන් මම මේ පිටි එක විනාඩි 2-3ක් අනාගත්තා. ආයෙම මේ විදියට පොල් තෙල් ටිකක් අතේ තවරගෙන මේ වගේ පොඩි පිටි කොටසක් අරගෙන මගේ අත් දෙකේ අල්ල කොටසින් මේ වගේ ප්‍රමාණයට රෝල් කරගෙන මගේ වම් අතේ දබර ඇඟිල්ල වටා එක් වටයක් කොතලා මුදුවක් ආකාරයට හදා ගන්නවා. ඇඟිල්ල වටා ඔතලා වෙන් කළ තැනින් හොඳට පිටි ටික අලව ගන්නවා. මේ මුදුව ජොයින් කරන තැන හොඳින් අලව ගන්න, නැත්නම් බදිනකොට දිග ඇරෙන්න බලනවා. මේ විදිහට මම වම් අතේ දබර ඇඟිල්ලේ එතුන මුදුව ඒ අතේම මහපට ඇඟිල්ලෙන් අලව ගන්නවා. ඉතින් මේ වගේ රින් හදාගන්න. මේ තියෙන්නේ පාන් පිටි කප් එකෙන් මම හදාගත්ත රින් ටික. දැන් මම මේ වගේ පෑන් එකක් ලිපට තියලා පොල් තෙල් ටිකක් දාගෙන ලිප ඔන් කරනවා. තෙල් රත් වුණාම මේ මුදු එක එක පෑන් එක පිරෙන්න දාගෙන විනාඩි 7-8ක් බැද ගන්නවා. මධ්‍යම ප්‍රමාණයට ලිපේ රස්නි තියාගන්න. මේ වගේ රින් ටික දාගෙන විනාඩි 2කට විතර පස්සේ තමා රින් ටික කලවම් කරගන්නේ. නැත්නම් මුදුවල හැඳි පාරවල් හිටිනවා. එහෙම නැත්නම් කැඩෙන්න බලනවා. මේ වගේ විනාඩි 7-8කට පස්සේ රන්වන් වුණාම ලිපෙන් ඉවත් කරගන්න. මම මේ විදියට භාජනයකට ටිෂු පේපර් එකක් තියලා ඒකට දාගන්නවා. මේ ආකාරයෙන් ඉතිරි මුදු ටිකක් බැදගන්න. දැන් මේ මුරුක්කු ටික තවත් රසවත් කරගන්න අවසාන පියවර තමයි තියෙන්නේ. මම මේ වගේ කප් එකක් අරගෙන මිරිස් කුඩු තේ හැඳි භාගයයි ලුණු කුඩු තේ හැඳි කාලයි 3-5 කුඩු තේ හැඳි කාලයි දාලා කලවම් කරගන්නවා. දැන් මුරුක්කු ටික මේ කප් එකට දාලා පියන වහගෙන විනාඩි 2-3ක් හොඳින් කලවම් කරගන්නවා. ඔයාට අවශ්‍ය සැර හා ලුණු ප්‍රමාණය අනුව තව අවශ්‍ය නම් එකතු කරගන්න පුළුවන්. ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න. ඔයත් මේ වගේ රින් මුරුක්කු එකක් ගෙදරදීම හදලා රස බලන්න. රස කොහොමද කියලා ඔයාගේ වටිනා කමෙන්ට් එකත් මට දෙන්න. ඒ වගේම මේ වෙනකල් මගේ channel එකට subscribe කළා ලයික් කමෙන්ට් ලබා දී මාව දිරිමත් කළ හැම දෙනාටම බොහොම ස්තුතියි. ඉතින් ඔයා මගේ කළුතර කිචන් YouTube channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා
බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එතකොට ඔයාට පුළුවන් මම දාන්න මේ වගේ වටිනා රසවත් වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න. මේ තියෙන්නේ අද මගේ වීඩියෝ එකෙන් හදපු පාන් පිටි කප් එකෙන් ඉතා ඉක්මනින් කටට සැරට කන්න පුළුවන් රින් මුරුක්කු ටික. එහෙනම් ආයෙමත් රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම නිරෝගිමත් සුබ දවසක්. බොහොම ස්තුතියි.